යාළුවනේ සුබ දවසක් කියලා ඔයගොල්ලෝ පිළිගන්නවා. බලන්න අද මම ඔයාලට ගෙනලා තියෙන්නේ මොකක්ද කියලා. අයිබෝවන් සුබ දවසක් යාළුවනේ. ඔයාට අවශ්‍ය යම්කිසි භාණ්ඩයක් වාහන අමතර කොටසක් වෙනත් ඕනම දෙයක් තියෙනවා නම් අපේ laabay.com YouTube channel එකෙන් ලාබිට හොයාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට අවශ්‍ය දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මොකද අපි ඔයා ඉල්ලපු නොඉල්ලපු හැම දෙයක් ගැනම අපේ laabay.com YouTube channel එකේ දානවා. ඒ භාණ්ඩ වලට අදාළ වෙනම contact numbers තියෙන නිසා ඔය අනිවාර්යෙන් අපේ laabay.com YouTube channel එක subscribe කරලා bell icon එක all දාගන්න. එතකොට අපි ඔයාට අවශ්‍ය දේවල් දාපු ගමන්ම ඔයාට notification එකක් එනවා. අද මම ගෙනාවේ මම ගොඩක් වෙලාවට කාර් වල බඩු ගෙනාවට අද මම මේ වෑන් එක ගෙනාවේ. ඔයගොල්ලෝ දන්නවද Nissan E25 කියන වාහනේ? ඒ Nissan E25 කියන වාහනේ එනවා Teak interior kit එකක්. කියන්නේ මේ සම්පූර්ණම Teak interior kit එක බොහොම කලාතුරක තමයි එන්නේ. මේක මේ අලෝන් එකක් එහෙම නෙමෙයි සම්පූර්ණ කෑල්ලම ෆිට කරන්න තියෙන්නේ. මේ කියන්නේ ජපාන් පාර්ට් එකමයි. ජපාන් ඔරිජිනල් පාර්ට් එකමයි. බලන්න මේ කොහොමද කියලා. ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් මතක ඇතුව අපේ channel එක subscribe කරලා bell එක all දාලා තියන්න. bell icon එක. මේ මොකද අපි කියන්නේ විවිධ දේවල් අපේ මේකේ බඩු ගෙනල්ලා දානවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අවශ්‍ය දේවල් තිබුණොත් දැනගන්න පුළුවන් notification එකනවා දාපුවාම. එතකොට සමහර ඒවා ඉවර වෙන්න කලින් ඔයගොල්ලන්ට මිලදී ගන්නත් පුළුවන්. සමහරවිට ඔයගොල්ලෝ අවශ්‍ය දේවල් තියෙනවා නම් මේ ඒවත් කමෙන්ට්ස් කරලා ඉල්ලන්න. අපි කොහෙන් හරි ඔයගොල්ලන්ට මේ හොයලා ඒවා ගෙනල්ලා දෙනවා. ලොකු ගාණක් වෙන්නේ නැහැ. හරි බලමු අද මේක කොහොමද මොකද්ද මොන වගේද කියලා. මේ තියෙන්නේ මේකෙත් මොඩල් මේ තියෙන්නේ මේකේ ෆේස් එක ඩෑෂ්බෝඩ් එකට එන ෆේස් එක මේකෙත් බලන්න මේ කියන්නේ මේක නැති මොඩල් එකට නිකන් ප්ලාස්ටික් නිකන් සිල්වර් පාට වගේ ඉන්නේ. මෙන්න මේක එන එක මාර ලුක් එකක් තියෙනවා. ගොඩක් වෙලාට KDH වල නම් තියෙනවා. Caravan එකේ ගොඩක් අඩුයි. මේක මේ වෙනස් මාරු කරාම සුපිරිම ලුක් එකක් එනවා. මේ වාහනේ කියන්නේ නිකන් අර ඉන්ටීරියර් එක මේ නිකන් ප්ලාස්ටික් පිනටදී ලී වලින් ඇවිල්ලා තියෙන ලුක් එක මේ තියෙන්නේ. මේ තියෙන්නේ මෙතන තමයි මේ AC කවුරු දෙකෙන් ඉස්සරහා මෙතන ඔයගොල්ලන්ගේ DVD player එක හයි කරගන්න පුළුවන්. මෙතන AC button set එක මේ අර ඔයගොල්ලෝ coins දාන එක. මේකෙත් මේක එක ඔය switches එන ඒවා. තව දෙයක් කියන්න ඕනේ. මෙතන තමයි AC controls ටික තියෙන්නේ. එක මොඩල් එකක් තියෙනවා. ඒ මොඩල් එකේ මෙන්න මේ coin boxes දෙක නැහැ. මේ කියන්නේ coin මේකට කාසි දාන්න වගේ තියෙන්නේ. එක එක නයි එක නම් කියන වැඩි අපි නම් කියන්නේ coin box කියලා. මේ coin box දෙක එන්නේ නැහැ. මේ එක මොඩල් එකක් තියෙනවා. තව මේ වහල කෑල්ලක් වගේ තියෙන්නේ. නිකන් බැලුමට ඔයගොල්ලන්ට එක වගේ වෙනවා. මේ වහල කෑල්ල වගේ තියෙන්නේ. මෙන්න මේ වහල කෑල්ල ඉන්නේ නැහැ. නිකන් මේ වහලේ නැතුවනේ ෆ්ලැට් එකට වගේ තියෙන්නේ ඒක. නැත්නම් ඔක්කොම එක වගේ තව මේ coin box එක එන්නේ. ඒකේ මූල් නිකන් පොඩි. කියන්නේ මෙච්චර පළල් නැහැ. මේ පෙනුමෙන් නම් එකම වගේ. මම ඒ මොඩල් එකකුත් ගෙනල්ලා දාන්නම්. මම හිතන්නේ මේක GX කියන මොඩල් එකකට GX කියලා එකක් තියෙනවනේ. Nissan Caravan GX. ඒ GX මොඩල් එකේ එකක් වෙන්න ඕනේ. මේ ඒක මමත් හරියට මේක දන්නේ නැහැ. මම අර මූණෙන් තමයි අඳුරගත්තේ. අඳුරගන්න එකයි මම ඔයගොල්ලන්ටත් මම ඉගෙන ගත්ත විදිහ කියලා දුන්නේ. ඔයගොල්ලොත් දන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් එකේ දාන්න. මමත් දන්නේ නැති දේවල් තියෙනවා ඉගෙන ගන්න පුළුවන්. මේ ඒකින්ද මේ තියෙන පිටිපස්සේ එනවනේ ස්ලයිඩින් ඩෝ එකක්. පිටිපස්සේ නිකන් ස්ලයිඩින් ඩෝ එකක් කෙන එක. මේ ඒ ස්ලයිඩින් ඩෝ එකට එන්නේ මෙන්න මේක තමයි. මෙන්න මේක. මේ පාර්ට් එක මෙහෙම දොර ඇරියම එන්නේ මේක. මම ඕන්න මේවා හයි කරන විදිහක් දවසක ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. එතකොට තව බලමු. මේ තියෙන්නේ දකුණු පැත්තේ ඒක ඩ්‍රයිවිං සයිඩ් එකට එන්නේ මේ පැත්තේ ෂටර් ස්විචස්. ඒ කියන්නේ මේ
ඩෝ ලොක් එක තියෙනවා. එතකොට ෂටර් ලොක් කරන්න පුළුවන්. දෙපැත්තටම අර ෂටර් ස්විචස් දෙකක් එනවා ඉස්සරහා. ඒක තියෙනවා. එතකොට මේවා පරිස්සමට කොතලා කරලා ගේන්නේ. මොකද ඩැමේජ් වුණා සීරුත් වැඩන්නේ නැහනේ. ඒකයි. මේක මේ එන්නේ නැති ඕන මොඩල් එකකට හයි කරගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ පැසෙන්ජර් සයිඩ් ඉස්සරහා පැසෙන්ජර් සයිඩ් එකේ එන එක. මේ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ගොඩක් වෙලාවට එනවා මේකෙත් කොහොමද බලන්න ඔයගොල්ලන්ට මේකේ නිකන් ලුක් එකක් තියෙනවා වගේ තේරෙනවද මේ ටික ඔක්කොම ඉස්සරහට නිකන් වැටලා එද්දි කොහොමද කියලා. මේකෙත් තියෙනවා මේ තර පවර් ෂටර්ස්. මේකෙත් තියෙනවා මේ පවර් ෂටර්ස්. කියන්නේ මේ පැත්තට එකක් විතර මේ පැත්තේ එකක් විතරක් තියෙනවා. මේ පැත්තට පවර් ෂටර්ස් නෑ. වයින්ඩර් එකක් කරකවන්න තියෙන මොඩල් එකක් තියෙනවා. සමහරවිට වයින්ඩර්ස් කරකවන්න. එතකොට වයින්ඩර්ස් කරකවන්න තියෙන එකක් නම් ඒ කියන්නේ අර මැනුවල් කරකවලා මේ වීදුරු උස් පහත් කරන එකක් නම් ඒකට මේක විතරක් දාන්නත් පුළුවන්. මේක දාන්න පුළුවන් මේක දාන්න පුළුවන්. කියන්නේ පිටිපස්සේ කැලි දෙක විතරයි දාන්න පුළුවන් ඉන්නේ. මේ දෙක දාන්න බෑ. ඉතින් තව එකක් තියෙනවා. දැන් මේකේ දොර හතර මොඩල් එක. ඒ කියන්නේ එක පැත්තක විතරයි ස්ලයිඩින් ඩෝ එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒකයි මේක තියෙන්නේ. සාමාන්‍යයෙන් දෙපැත්තෙම ස්ලයිඩින් ඩෝස් වෙන වාහන තියෙනවා. එතකොට ඒ පැත්ත දෙකක් එනවා මේක. එතකොට ඒ පැත්තේ මොඩල් එකකුත් ගත්තොත් මේ වගේ කැලි දෙකක් තියෙනවා දෙපැත්තට. ඉතින් මේක නම් එක සයිඩ් එක ඇවිල්ලා තින්නේ. ඔයගොල්ලන්ට මේක තමයි ෆුල් කිට් එක කියන්නේ. වෙන ආයේ කැලි බෑලි මුකුත් නැහැ. මේක අලෝන් එකක් නෙමෙයි. මේ ඔරිජිනල් කැලම ජපාන් පාර්ට් එකම ෆිට කරන්න තියෙන කැලි ගලවලා අයින් කරලා. අවශ්‍ය කවුරු හරි ඉන්නවනම් මේ තව ඕන කට්ටියට ගෙනල්ලා දෙන්න පුළුවන් මට ඕන තරම්. තව E25 එකේ හරි තව වෙන මොනවා හරි ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් තියෙනවා මට කමෙන්ට් දාන්න. මම ඔයගොල්ලෝ වෙනුවෙන් හොයලා ගෙනල්ලා දෙනවා. එහෙනම් මතක ඇතුව අපේ channel එක subscribe කරලා bell icon එක all දාලා තියන්න. එහෙනම් සුබ දවසක්.